ලෝකයේ තියෙන ගුණදායකම එළවලු 10 මොනවද කියලා ඔබ දන්නවද? අද අපි ඒ ගැන බලමු. ප්‍රතිශක්තිකරණය ඉහළ නංවන අතර ඇස් පෙනීම දියුණු කරනවා. විටමින් A බහුලයි සමේ පැහැපත් බවට සහ දත් නිරෝගී කිරීමට ඉතර හොඳයි. සිරුරේ තියෙන විෂ ඉවත් කරන අතර පිළිකා සෛල මර්ධනයට උදව් වෙනවා. සුදු ලූණු හෘද රෝග අවදානම අඩු කරන අතර ශරීරයේ කොලෙස්ටරෝල් මට්ටම පාලනය කරනවා. බීට්රූට් රුධිරය පිරිසිදු කර ලේ වඩවන අතර මොළයේ ක්‍රියාකාරීත්වය වේගවත් කරනවා. තක්කාලි හෘද සෞඛ්‍යයට සහ සම රැලි වැටීම පාලනය කර තරුණ පෙනුම රැකදීමට උපකාරී වෙනවා. දියවැඩියාව පාලනය කිරීමට සහ ආහාර ජීර්ණ පද්ධතිය නිරෝගී කිරීමට ඉතා ගුණදායකයි. විටමින් C සහ ප්‍රතිඔක්සිකාරක බහුල නිසා සෙම් ප්‍රතිශ්‍යාව වැනි රෝගවලින් ආරක්ෂා කරනවා. ශරීරයේ බර අඩුකර ගැනීමට සහ අස්ථි ශක්තිමත් කිරීමට ඉතාමත් සුදුසුයි. ලේවල සීනි මට්ටම පාලනය කරන අතර අක්මාවේ නිරෝගී බව රැක දෙනවා. මේ එළවලු 10 ඔබේ දෛනික ආහාරයට අනිවාර්යයෙන්ම එකතු කරගන්න. මේ වගේ වටිනා තොරතුරු දිගටම දැනගන්න The Home Hack subscribe කරන්න. දැන්ම අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. සුබ දවසක්.